සල්ගුණ දේශපාලන සංවාදයේ ජවික් නායක අනුර කුමාර දිසානායක මහතා සමග අප ක්‍රියාත්මක කරන්නේ මන්ත්‍රීතුමනි මේ රට සිංහල බෞද්ධ රටක්ද අපේ රට පෝෂණය වී තිබෙන්නේ සිංහල බෞද්ධ මහා සංස්කෘතියකින් විශේෂම ගත්තොත් මිහිඳු මහ රහතන් වහන්සේගේ ආගමන සමග අපිට බෞද්ධ ආගම පැමුණුණා ඒක ආගම පමණක් නෙවෙයි ඒකත් එක්ක සංස්කෘතියක් ආවා ඒකත් එක්ක අධ්‍යාපනයක් ආවා නිසා අපේ රට ගොඩනැගී තිබෙන්නේ සිංහල බෞද්ධ මහා සංස්කෘතියක් ඇතුළේ 1505න් පස්සේ විදේශී ආක්‍රමණයක් අපේ රට සිද්ධ වුණා ඒ ආක්‍රමණයන්ගේ ඔබ ඇඳගෙන ඉන්න ඇඳුමේ සිට අපේ ආහාර රටාවන් අපේ ජීවන රටාවන්ට යම් බලපෑමක් ඇති කර තිබෙනවා ඒ නිසා සිංහල බෞද්ධ මහා සංස්කෘතියක් ඇතුළේ වර්ධනය වුණු අනිකුත් ආගම් සහ භාෂාවන් කතා කරන ජනතාව ජීවත් වෙන බහුජාතික රාජ්‍යයක් එතකොට ඔබේ පක්ෂය ඇතුළේ මේ පතවාදය වෙනස්ද එකිනෙකාට අනුව එකිනෙකා අදහස්ද යන්නේ නෑ එකිනෙකා අදහස් දක්වන්නේ නැහැ වෙනසක් නෑ අපි පක්ෂේ පොදුවේ පිළි අරන් තිබෙන මතය හැබැයි අපි දැකලා තිබෙනවා සමහර නිශ්චිත ප්‍රශ්නවලදී ඒ පුළුල් විග්‍රහයකට පුළුල් අංගීමක් හදනවා වෙනකොට යම් නිශ්චිත කරුණු ඉදිරිපත් කිරීමේ අවස්ථාවක් තිබිලා තිබෙනවා ඒ වගේ යම් පරස්පරතාවයන් වගේ දෙන්නන්න පුළුවන් ඉඩකඩක් තිබෙනවා නමුත් නිශ්චිත අදහස් තමයි මේ ගොඩනැගී තිබෙන්නේ සිංහල බෞද්ධ මහා සංස්කෘතිය ඇතුළේ අපි ඒ පරස්පරතාවයක් දැකපු තැනකට ගිහිල්ලා අපි ඒ බලමු සිංහල බෞද්ධ රාජ්‍යයක් කියන එක ඔබ පිළිගන්න නෑ ශ්‍රී ලංකාව සිංහල බෞද්ධ රාජ්‍යයක් නෙමෙයිනේ සිංහල බෞද්ධ රාජ්‍යයක් වෙන්න විදියක් නෑ මොකද ලංකාව ජනගහණයෙන් හතරෙන් එකක්ම ඉන්නේ මුස්ලිම් දෙමළ අනිත් අය එක සිංහල බෞද්ධයාගේ රට නෑ කියලා නෙමෙයි උත්තර දෙන්න ඕන. ඔව්. අපි දේශපාලඥයන්ට කියන්නේ නෙමෙයි කියලා උත්තර දෙන්න එපා. ඔව්. ඒගොල්ලන්ගේ තමයි. මේක සිංහල බෞද්ධයාගේ රට මේක නෙමෙයි වෙන කොහෙද? ඉන්දියාවද? වෙන කොහෙද? නෑ මේක සිංහල බෞද්ධයන්ගේ රට තමයි. ඔය දෙකේම තිබෙන ඔව් මට මතක දෙන්න. මේ වෙන්නේ වූ නිශ්චිත කාරණයක් යම් රටක් පිළිබඳව මතුවන නිශ්චිත කාරණයකදී පක්ෂයකට ඒකමිතියක් තියෙන්න ඕනේ. ඒකමිතියක් තිබෙනවා. විශේෂයෙන්ම ওই දෙකෙම තියෙන කොටස් අඩුයි. බිමල් සහෝදරයා ඒකෙන් පසුව මේ தත්ත්වය පැහැදිලි කරනවා. ලාල් සහෝදර මේ ප්‍රකාශයෙන් පසුව ඒකේ தත්ත්වය පැහැදිලි කරනවා. ඒ සමස්තය බැලුවොත් මේ දෙක අතර පරස්පරයක් නැහැ. ඒ අඩංගුව තමයි මේ ගොඩනැගී තිබෙන්නේ කවර ආකාරද? ඓතිහාසික රට නිර්මාණය වී තිබෙන කවර සංස්කෘතියක් ඇතුළේද? ඒ සංස්කෘතිය අපේ රට ගොඩනැගීම සඳහා දක්වා තිබෙන දායකත්වය දැන් අපේ රට පවතින කුමන ආකාරයෙන්ද කියන එක තමයි මම හිතන්නේ මේ අපිට තියෙන පුළුල්ම විග්‍රහය. නිසපක්ෂ ඇතුළේ ඇති තරමට මේ පිළිබඳව සංවාද කළා තිබෙනවා විශේෂ ලිපි ලියලා තිබෙනවා ඒ පිළිබඳ අපි එකඟතාවයන්ට ඇවිල්ලා තිබෙනවා එකඟතාවයට අප වාර්තා වී තිබෙනවා ඒ නිසා මම හිතන්නේ පක්ෂ ඇතුළේ කිසිදු පටලැවිල්ලක් මේ පිළිබඳව හැබැයි දැන් මෙතනදිම පොඩි කාරණාවක් තියෙනවානේ පොඩි ප්‍රශ්නයක් තියෙනවානේ ලාල්කාන්ත සහෝදරයා පැහැදිලිවම කියනවා දේශපාලඥයෙක් ඇහුවම ඔව් කියන එක කියන්න ඕනේ කියලා විමල් රත්නායක මන්ත්‍රීවරයා නැහැ කියන එක කියලා ඔතන පැටලෙන්නේ ඔබ ඔබ කියනවා මෙතනදී හා කාරණා තියෙනවා කියලා මම ඒක ප්‍රතික්ෂේප කරන්නේ නැහැ ඔතන සංවාදේ පැන නැගුණේ එතනත් එක නෙවෙයි විමල් රත්නායක සහෝදරයා ප්‍රකාශයේ හෝ එකත් එක නෙවෙයි මංගල සර්මේවිද අමාත්‍යවරයා කරපු ප්‍රකාශයත් එක තමයි ලාල් සහෝදරගේ පිළිතුර සකස් වෙන්නේ මම කියන්නේ ප්‍රකාශයක් කරනකොට ඒ ප්‍රකාශය ඇතුවිචි පසුබිමත් අපි තේරුම් ගන්න ඕනකම තිබෙනවා ඒ පසුබිමේ ඉඳගෙන තමයි මේ පිළිබඳ පැහැදිලි විග්‍රහයකට යන්නේ එතකොට විමල් සහෝදරගේ ප්‍රකාශය තිබෙන යම් නිශ්චිත අවස්ථාවකදී අහන ප්‍රශ්න සහ එතනින් පසු දිගහැරන සාකච්ඡාවක් ඇතුළේ නෝකයි හැබැයි මේ සාමිකත්වයේ ගත්තොත් මේක තියෙන එකඟතාවයක තන ගත්තොත් ඒක තැන් තමයි මා කලින් පැහැදිලි කරපු තැන. ඔව් ඒ ප්‍රකාශයෙන්ෙත් පාස්කුරිදා ප්‍රහාරයෙන් පසුව අපේ මුදල් අමාත්‍යවරයා අරබ කිව්ව ආකාරයෙන් තමයි මේ රට සිංහල බෞද්ධ රටක් නොවේ කියලා කියන්නේ. ඒ අවස්ථාවේදී මහා සංඝරත්නය රටේ ඉන්න විශේෂයෙන් අපේ බෞද්ධ නියෝජිතව කිව්වා මේ සුදුසු අවස්ථාවක නෙමෙයි මේ ප්‍රකාශය කරේ කියලා. රට හමුවේ තැබුවේ කියලා මේක සිංහල බෞද්ධ රටක් නොවේ කියලා කියපු එක. මොකද බහුතරයක් ජනතාව ඒ පිළිගන්නවා. දැන් මේ අවස්ථාවේදී ජනතා විමුක්ති පෙරමුණේ නායකොත් එවැනි කතා බහවලට යම සුදුසුයිද? කොහෙද මේ අවස්ථාවේ කියලා තියෙන්නේ? දැන් ඔය ගිය ප්‍රකාශයන් ඔබ දුටුවානේ ඔබ කවදද කියලා බැලුවද ඔබ දිනේ බලන්න තිබුණා අඩුම තරමේ වාඩි වෙලා ප්‍රශ්න කරනකොට යන වීඩියෝ නාලිකා දිනේ බලලා කියනවා ඔව් බිමල් රත්න සහෝදරගේ ප්‍රකාශය තුන 2018 පාස්කුවිරුදා ප්‍රහාරය කවද්ද 2019 අප්‍රේල් මාසේ 21 ලියලා තියාගන්න ඒවා ලාල්කන්ත සහෝදරගේ ප්‍රශ්න වැරද්ද මොකද ඒක ඒත් ඔබ කියන ජනතාව ඉන්න ප්‍රවේශයත් එක්ක සංසන්දනය කරලා බැලුවොත් ලාල් සහෝදර ප්‍රකාශය තියෙන ඊට සමගාමි ප්‍රකාශයක්. ඔව් ඒ ප්‍රකාශය මගේ එක ගත්තොත් තියෙන ඔබ අහන ප්‍රශ්නේ ඒකේ අනිත් පැත්තට ඒක තියෙන්නේ. මතකද බලන්න. ඒ ප්‍රකාශය තියෙන්නේ ඔබ කියන මේ අර ඇවිස්සලා තියෙනවා නම් සමාජයක්. ඒ ඇවිස්සලා තියෙන සමාජයේ නිවීමේ දිශාවට තමයි ලාල් සහෝදරගේ ප්‍රකාශය තියෙන්නේ. ඒ නිසා අප්‍රේල් මාසයේ 21 වෙනිදාන් පසුව ඇති වී තිබුණ කලබැවිල්ල සමනය කිරීම දක්වා වූ ප්‍රවේශයක්. සමට මංගල සමරුවේගේ ප්‍රකාශය ඒක ඒ නිසාම තමයි මේක පිළිතුරු ලබා දෙන්නේ. මංගල සමරුවේගේ ප්‍රකාශය
ඒ කලමැවිල්ල වැඩි කරන ඒ ගැටුම් කාර්යතත්ව වැඩි කරන ප්‍රකාශයක් ඒක සමනය කිරීම ප්‍රකාශ කරන ලාංකික අපි අපි එතෙන්ට එමු දැන් රජයේ නියෝජිතෙක් හැටියට රජයේ නියෝජනය කරන ප්‍රබල අමාත්‍යවරයෙක් හැටියට මෙවැනි අවස්ථාවකදී එවැනි ප්‍රකාශයක් සිදු කිරීම කොයිතරම් දුරට යෝග්‍ය මම හිතන්නේ යෝග්‍ය නෑ මේ වෙලාවේ අපි සිදු කළ යුතු වන්නේ ජනතාවගේ ජනමනස තේරුම් අරගනිමින් වගකීතු රජය ඇමතිවරේ නොදැන දෙවෙනි ප්‍රකාශයක් සිදු කරන්නේ එහෙම වෙන්න පුළුවන්ද මට නම් මේ ආණ්ඩුව ගැන අලුත් ඔහොම නොවෙන්න පුළුවන් කියලා මේ අමතු කරන මම හිතන්නේ නැහැ මොකද මේ අමතුරු 21 වෙනිදාගින් පසුව කරපුවත් 21 වෙනිදාගට පෙර කියලා තියෙන දේවල් දිහා බලපුවහම නේද ඒකමතියක් නැති ඒක අරමුණක් නැති ඒක ඉලක්කයක් නැති ඒක තැනකට මෙහෙවන්න නැති ආණ්ඩුවක් නැති පාලනය හිතාමතා හිතාමතා සිදු කරන ප්‍රකාශ හැටියට මේව හඳුන්වන්න බැරිද ඔව් එහෙම තර්කිකුත් තියෙනවා හැබැයි සමහරට මිස් වෙන්නත් පුළුවන් සමහර හිතාමතා කියන්නත් පුළුවන් වෙන තත්වයක් නිර්මාණය කරන්න නේද අපි දන්නවනේ මාධ්‍ය ප්‍රයෝග يعني ප්‍රයෝගයන් වෙන්නත් පුළුවන්කම තිබෙනවා ඒ සියල්ලම සංකලනයක් ඕක ඇතුලේ තියෙන්න පුළුවන් මට අවසන් ඔව් මට අවසන් නිගමනයකට එන්න බෑ ඒක මංගලගින්ම තමයි අහන්න ඕන ඔබ නිශ්චිත වශයෙන් එහි මොහොතේ කීම සඳහා හේතු සාධක වූයේ කවරක්ද කියලා නමුත් ඔබ කියන වර්ගයේ උපකල්පනයන්ට අපිට අවතීර්ණ වෙන්න පුළුවන්කම තිබෙනවා ඒ තුල පෙදෙන්නේ මේ ආණ්ඩුව රට ගැන හිතන තරම නෙමෙයිද ඒ නිසාම තමයි මම කියන්නේ මේ ආණ්ඩුව යවන්න ඕන කියලා ඒ නිසාම තමයි විශ්වාස භංගය තවත් සාධාරණ වෙන්නේ විශ්වාස භංගය අපි ගෙන තියෙන කරුණට ඔබ පෙළගස්සලා බලන්න ඒ කරුණ කිසිවක් ප්‍රතික්ෂේප කරන්න බැරි කරුණ. අද මොකද්ද දිගහැරෙන්නේ? පෙබරවාරි මාසේ 19 වෙනිදාගෙන් පස්සේ අප්‍රේල් 22 වෙනකන් ආරක්ෂක මණ්ඩල කැඳවලා නැත්නම් ආරක්ෂක මණ්ඩල කියලා කියන්නේ සීළු බුද්ධි තොරතුරු ශ්‍රී ක්‍රියාකාරීත්වයක තැනකට ගෙන තැන. නේද? ඔබ සුදුවේ වැටියට පත් වෙන්නේ ඔබ අත පැත්තක තිබිලා කන පැත්තක තිබිලා ඔළුව පැත්තක තිබිලා කකුල් දෙක පැල තිබ්බම ඔබ සුදුවේ වෙන්නේ නැහැ. ඔබ සුදුවේ වෙන්නේ සියල්ල එකතු වුණාම. ඒ වගේම තමයි ආරක්ෂක මණ්ඩලේ සමන්විත වෙන්නේ ඒ සියල්ල එකතු වුණාම. ඒ සියල්ල විසුරුවලා Tamanṭa ඕන ඕන කණ්ඩායම් වෙන වෙනම කැඳව කැඳව කරපු විනාශීම ඒ විනාශීම 2015 2015 මේ ආණ්ඩුව පත්වීම සමගම ඇති වූ තත්ත්වෙ නෙමෙයිද මේ ජාතික ආරක්ෂාව ගැන නොහිතන තත්ත්වය ජාතික ආරක්ෂාවට බුද්ධිංශ සම්බන්ධයෙන් වූ මතුවුණු විවිධ කාරණා ඇතම් කාරණා සහ තවත් කාරණා මේ සියල්ල බද්ධ වෙනවා මේ සියල්ල නෙමෙයි ආරම්භ වෙනුනොත් ආණ්ඩුව පත්වී කෙටි කාලයක් ඇතුළත ආණ්ඩුව බල කේන්ද්‍ර දෙකක් නිර්මාණය වුණා එකක් ජනාධිපතිවරයා කේන්ද්‍ර කරගත් බල කේන්ද්‍රයක් අනෙත් එක රනිල් අගමැතිවරයා කේන්ද්‍ර කරගත් බල කේන්ද්‍රයක් අපේ රටේ හැම ආණ්ඩුවකම බල කේන්ද්‍ර තිබිලා තියෙනවා. හැබැයි හැම ආණ්ඩුවක බල කේන්ද්‍ර තිබුණේ පතුලේ. චන්ද්‍රිකා හෝ චන්ද්‍රිකා සමග රත්නසිරිගේ බල ගැටුමක් තිබුණේ. මහින්ද සමග දිමුගේ ගැටුමක් තිබුණේ. ප්‍රේමදාස් සමග විජමු මේ කවුද අපි? ඩීබී විජය. ඩීබී විජයතුංගගේ ගැටුමක් තිබුණේ. ගැටුමක් තිබ්බක් පළක් නැහැ. මොකද අග්‍රාමාත්‍යවරයාට 19 වෙනි සංශෝධන හරහා වැනි බලයක් ලැබිලා තිබුණේ. ඒ නිසා පැරණි අග්‍රාමාත්‍යරුන්ට වඩා වැඩි බලයක් තිබෙන සහ මුදුනේ කඳවුරු දෙක අතර ගැටුමක් නිර්මාණය වුණා. ඒ නිසා රනිල් වික්‍රමසිංහ අගමැති පුටිය වාඩි වුණු දවසේ ඉඳන් කල්පනා කරේ තමන්ට කවදාවත් ළඟා වෙන්න බැරි වුණු ජනාධිපති පුටුවට වාඩි වීම සඳහා වූ සැලැස්ම කොහොම හිටියේ. මෛත්‍රීපාල සිරිසේන ඔහු ජනාධිපති පුටිය වාඩි වුණේ කෙසේද කියන එක අමතක කොට යලි මේ ජනාධිපති පුටිය වාඩි වීම සඳහා ගැටුමක් මේ සැලැස්මක් තිබුණා. ඒ සැලැස්ම විසින් ආණ්ඩුව බෙදීම් නිර්මාණය කරා. ඒ බෙදීම ආරක්ෂක මණ්ඩල විතරක් නෙවෙයි ප්‍රාදේශීය සංවර්ධන කමිටුවේ පාව අපි දැක්කා. කළුතරදී තෙවරක් පෙරම මහින්ද සමරසිංහ ගහ ගන්නවා. මේ ග්‍රාමීය தত্ত্ব මේ தত্ত্ব විහිදලා තිබුණා. ඒ අනිත් ආණ්ඩුව දෙපළු වෙලා තිබුණා. බල කේන්ද්‍ර දෙකක් විසින් දෙපළු කරලා තිබුණා. ඒ බල කේන්ද්‍ර දෙකටම සුවිශේෂිත බලයක් නිර්මාණය වෙලා තිබුණා. ඒ නිසා ආරක්ෂක ලේකම් පත් කරන රනිල්ගේද මෛත්‍රීද කියලා බලනවා. පොලිස්පති පත් කරන කාගේද කියලා බලනවා. රජ ඕනෑම නීතිපතිවරු පත් කරන කාගේද කියලා බලනවා. ශේෂ්ත්‍රගේ අගමිනිස්තර පත් කරන කාගේද කියලා බලනවා. ඒ නිසා මේ බල කේන්ද්‍ර ගැටුම විසින් රටේ විශාල අරාජකත්වයක් නිර්මාණය කළා තිබුණා. මෙන්න මේ අරාජිකත්වයේ තමයි මෙවැනි ගැටුමක් මෙවැනි ආරක්ෂාව පිළිබඳ අතපසුවීම වලට වඩා හිතාමත අත්තරින් ඔබට කියන්න. රනිල් වික්‍රමසිංහ මා දැක්ක මේ සිද්ධියෙන් පස්සේ කිව්වා ඔහු ආරක්ෂක මණ්ඩලයට කැඳෙන්නේ නැහැ කියලා. ඔහු මේ සිද්ධියෙන් පෙර කිව්වේ නේ. හැබැයි මා ඉතා හොඳින් දන්න සිදුවීමක් තිබෙනවා. මෛත්‍රීපාල සිරිසේන මහත්මයා දිඹුලාගලව ඉඳන් ඇවිල්ලා හෙලිකොප්ටරේ හදිසිය මහබැංකුවට යන ලෑස්ති වුණා. ඒක රනිල් වික්‍රමසිංහට ආරංචි වුණා. රනිල් වික්‍රමසිංහ දුවගෙන ගියා මෛත්‍රීපාල මහත්මයා ගෙදර. ගෙදර ගිලකේ මහබැංකුවේ තියෙන මගේ යටතේ තියෙන එකට මට නුකිය යන්න කොහොමද කියලා ඇහුවා. ඊට පස්සේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා මහබැංකුවට එනකොට රනිල් වික්‍රමසිංහත් අර්ජුන මහේන්ද්‍ර බුලත් අත්තියගෙන රනිල් මෛත්‍රීපාල සිරිසේන පිළිගන්න. ඇයි? තමන්ගේ බලවිවේ තියෙන මහබැංකුව ආරක්ෂා කරන රනිල් වික්‍රමසිංහ වලිකෑව. මොකක් වෙන්නේ? ඒකේ තමන් ගොඩක් දේවල් තියෙන නිසා. හැබැයි රනිල් වික්‍රමසිංහ ආරක්ෂක මණ්ඩලෙට නොකදවා ඉන්නකොට තමන්ට බලයක් තිබෙනවා. ආරක්ෂක මණ්ඩලේ කවුද? සමාජිකයෝ. අග්‍රාමාත්‍යවරයා, රාජ්‍ය ආරක්ෂක අමාත්‍යවරයා, ජනාධිපතිවරයාට අමතරව විදේශ අමාත්‍යවරයා ඒගොල්ලෝ නිත්‍ය සමාජිකයෝ ඊට අමතරව ඒ නිශ්චිත මොහොතේ මුදල් අමාත්‍යවරයා කැඳවන්න පුළුවන් ඒ වගේම ආපදා කළමනාකරණ අමාත්‍යවරයා කැඳවන්න පුළුවන් ආපදා වන් මෙනි අවස්ථාවන් ඉදී
එනිසා ආරක්ෂක මණ්ඩලයේ නිත්‍ය සමාජික කෙනෙක් අග්‍රාමාත්‍යවරයා රාජ්‍ය ආරක්ෂක පිළිම නියෝජ්‍ය අමාත්‍යවරයා ඒ වගේම විදේශ අමාත්‍යවරයා කටයුතු කරන සිදුවීම් පස්සේ රනිල් වික්‍රමසිංහ කිව්වා මට ආරක්ෂක මණ්ඩලයට කැඳවලා නැහැ කියලා. ඔහු රට කියන්න ඔහුට පැවරී තිබෙන වගකීම ඔහු අත්හැරලා තිබෙනවා. ඒක තමයි අපේ විශ්වාස භංගයක යෝජනාව. ඒ නිසා මේ බලකේන්දර දෙකේ ගැටුම අපේ රටේ අරාජකත්වය නිර්මාණය කරා. ඒ රාජ්‍ය පරිපාලනයට බලපා තිබෙනවා. ඒ අපේ රටේ ආර්ථිකයට බලපා තිබෙනවා. ඒ වගේම මේක අපේ රටේ මහජනගේ ආරක්ෂාව කරේ බලපාලා තිබෙනවා. මා මේ සිදුවීමෙන් පස්සේ එක දෙයක් කිව්ව මේ දෙන්නට. මේ බෝම්බ පහර එල්ල වුණේ කටුවා පිටියේ ඒ පළාත්වල ජීවත් වෙච්ච පුරවැසියන්ට පමණක් නෙවෙයි. මේ බෝම්බ පහර විශාල දේශපාලන ප්‍රහාරයක් එල්ල වී තිබෙනවා රනිල්ට සහ මෛත්‍රීට. හෞද. ඒ නිසා මේ බෝම්බ පහරෙන් තහවුරු වී අවසන් ඔවුන් දෙදෙනාට මේ පුටුවේ යලි වාඩි වෙන්න බැරි බව. ඒ නිසා අඩුමතරමේ දැන්වත් එකතැනකට අවිලා රට එකතැනකට ගේන්න කියලා. ඒක කරන්නේ. දැනුත් ගැටුම්කාරේ දැනුත් එකිනෙකාට යටි කූට්ටු ගේම් මන්දිර තත්ත්වයකට පත් වී තිබෙනවා. දැන් ඒ නිසා තමයි අපි අදාත තිබුණේ මේ ආණ්ඩුව තවදුරටත් පවත්වා ගත යුතු නැහැ. ඒ නිසා විශ්වාස භංග යෝජනාව කරා මේ ආණ්ඩුව පළවෙනි. මේ ආණ්ඩුව පවත්වා ගත යුතු නැත්නම් මේ ආණ්ඩුව ඉවත් කරලා පිහිටවන ආණ්ඩුව මොකද්ද? කොයි වගේ වෙලාවටද? මේ ආණ්ඩුව ඉවත් කරලා මේ ආණ්ඩුව ඉල්ලා ජනතාවට අවස්ථාව දෙන්න. ජනතාවට අවස්ථාව දෙමු කියලාද ඔබ කියන්නේ? ඔව්. එතකොට ජනතා විමුක්ති පෙරමුණ හැටියට ඔබගේ ඔබතුමාගේ පක්ෂය මොකද්ද මේ අවස්ථාවේදී කරන්නේ? අපි කියන අපිට දෙන්න කියලා. ආණ්ඩුව. ඔව්. බාර ගන්න පුළුවන්. සැකයක් තියෙනවා. ඔබ එවැනි ආණ්ඩු කරපු කාල සීමාවක් තියෙනවද මීට පෙර? ඔබ කරපු අය ගැන මොකක්ද ඔබට අදහස්? ඔබ ඔබට කරපු මේ කරපු කණ්ඩායමක් අතිශය විනාශකාරී තැනකට අපේ රට ගෙනල්ලා. ඔව් ඒ හරි. පොඩගින්. දේශපාලන අසිස්තත්වෙම කඳුරට ගෙනilla. හරි. ආර්ථිකේ වටන්න පුළුවන් පළදුම වෙච්ච තැනට වටලා. නයගුලක හිර කරපු රාජ්‍ය බවට පත් කරලා. මුළු දේශපාලනෙම හොරකම් කරන වංචා කරන සංස්කෘතියක් නිර්මාණය කරලා. දේශපාලකයන්ගේ එහෙට පයින් මෙහෙට පයින් සංස්කෘතියක් නිර්මාණය කරලා. රටේ අපරාධ ගහන වෙච්ච රාජ්‍යයක් නිර්මාණය කරලා. සිංහල දෙමළ මුස්ලිම් ජනයාතර සැකේ අවිශ්වාස ක්‍රෝධය වර්ධනය කරලා. අවුරුදු 30ක යුද්ධයක් ඉවරුනේ 2009 මේ මාසේ 19 වෙනිදා. අවුරුදු 10ක්වත් සාමකාමී තත්ත්වයක් තියාගෙන බැරි වෙච්ච පාලකයෙක්. මට ඒකට ප්‍රශ්නයක් නෑ. ඔබ හිතනවාද තවදුරටත් ඔබ කියන මේ අධ්‍යක්ෂින් බහුල පරිණතයයි කියන ඔබ වචන කිව්වේ නේද? ඒකනේ ඒක අර්ථකථනෙ තියෙන්නේ. පරිණතයයි කියන මේ කණ්ඩායමකට ආය රට බාර දෙන්න ඕන. ඔව් මේ යහපාල අපි විශ්වාස කරන මොකක්ද දන්නවද? දෙන්න අපිට විරාමයක්. අපි එකක් විශ්වාස කරන මොකක්ද දන්නවද? මේ ආණ්ඩුව හැදුවේ ඔබතුමන්ලා කියලා චෝදනා. ඔබ එකක් විශ්වාස කරනවා. 2005 ඉඳන් 2015 දක්වා රනිල් වික්‍රමසිංහට බාර දීලා තිබුණේ විපක්ෂ භූමිකාව. එහෙමනේ. ජනතා විමුක්ති පෙරමුණ අපිටත් බාරලා දීලා තිබෙ මොකද්ද විපක්ෂ භූමිකාව. හැබැයි රනිල්ට වඩා හොඳට අපි විපක්ෂ භූමිකාව ඊට කරා. 2005 ඉඳන් 2010 මේ දක්වා මහින්ද රාජපක්ෂ මහත්තයා බාර දීලා තිබෙන විපක්ෂ භූමිකාව. අපිටත් බාර දීලා තිබෙන විපක්ෂ භූමිකාව. අපි පාර්ලිමේන්තුවේ තියෙන පිටතත් සමහරට ඔවුන්ට වඩා වැඩියෙන් සමහරට ඔවුන්ට හා සමාන ලෙස අපි අපේ විපක්ෂ භූමිකාව ඉටුකොට කරනවා. අපිට මේ රටේ ජනතාව මැතිවරණයේදී ඡන්ද ලබා දීලා තිබෙන විපක්ෂ භූමිකාව ඉටු කරන නම් ඔය හැම කෙනාටත් වඩා වැඩියෙන් අපි විපක්ෂ භූමිකාව ඉටු කරලා තිබෙනවා. අපිට ඒක අවස්ථාව දෙන ආණ්ඩු භූමිකාව ඉටු කරන්න. හැබැයි අපි සහතිකයක් දෙනවා මේ රටේ ජනතාවට ඔය ඔක්කොටම වඩා වැඩියෙන් හොඳට ආණ්ඩු කරන්නේ භූමිකාවත් අපි ඉටු කරනවා. ඔබ ඔබේ ඔබේ තර්කණයනේ ඔබ කියන්නේ ඔබ විපක්ෂ භූමිකාව නිවැරදි ඉෂ්ට කරලා තියෙනවා කියලා. ඔබට හිතෙන්නේ නැද්ද ඔබ විපක්ෂ භූමිකාව හරියට කරා නම් ඔයිට ඇඩි ඔබට ඡන්ද හම්බෙන්න ඕනේ කියලා. ඡන්ද කියන්නේ එහෙමම කිරාමන්න බැලුවා. ඡන්ද කියන්නේ ජනතාවගේ කැමැත්ත. නෑ ඡන්ද අපේ රටේ ඡන්ද පාවිච්චි කරනවා ඔබටත් මිට කලින් පැහැදිලි කරා. ඡන්ද පාවිච්චි වෙන්නේ තමන්ගේ කැමැත්තම ඡන්දය බවට පත් වෙන්නේ නෑ. මම දන්නවා ඒක. තමන්ගේ කැමැත්තම ඡන්දය බවට පත් වෙන්නේ නෑ. ඡන්දෙදි තව අමතර සාධක ගොඩක් කල්පනා කරනවා. අපි වෙන රටක පළමු කොටම කල්පනා කරනවා. ආණ්ඩුවක් හදන්න පුළුවන්ද බැරිද කියලා. එතකොට මේ කඳවුරු දෙකට තමයි ආණ්ඩුව පිට මේ හැකියාව ඒ වෙනකොට පෙන්වුම් කරලා තිබෙන්නේ. ඒ නිසා ඡන්දදායක ඒ දෙපැත්ත ද්‍රවීකරණය වෙන එක. දෙක ඔබ ප්‍රශ්න. ආණ්ඩුවක් කරන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ තිබෙනවා. તો අපි පරිණත ශක්තිමත් කණ්ඩායමක් පෙන්වන්න ඕන අපිට ආණ්ඩුවක් කරන්න පුළුවන් කියලා. තුන අපි ආණ්ඩුවක් කර මොනව වේද කියන ප්‍රශ්නයක් තිබෙනවා. ඒක निराකරණය කරන්න. අපිට ආණ්ඩුවක් ගන්න පුළුවන්. අපිට ආණ්ඩුවක් කරන්න පුළුවන්. අපි ආණ්ඩුව කරපුවම වෙන්නේ මොකක්ද කියලා අපි සමාජගත කරන්න සමත් වුණොත් ආණ්ඩුව ගන්න පුළුවන්. 2009 සිට ඔබ අපි මේ කිටි ආසන කාල සීමාව ගමුකෝ. 2019 දක්වා ඔබට බැරි වුණාද ඒක සමාජගත කරගන්න? ඔව්. හොඳයි. අපි විරාමයට යනවා. විරාමයෙන් පසු යටි මුර ගෑම. සංකුණ සීමාවෙන් සීමාවෙන් එහා දේශපාලන ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහතා සමග ක්‍රියාත්මක කරන අද සලකුණ දේශපාලන සංවාදයේ අවසාන සාකච්ඡාව වටේ මන්ත්‍රීතුමනි මේ සියලු කාරණාස්සේ ජනාධිපතිවරණයත් කතාබහට ලක් වෙනවා. දින පිළිබඳවත් පැහැදිලි කිරීම සිද්ධ වෙනවා ජනවාරි 7.
මෙවර ජනාධිපතිවරණයේ ජවිපේ භූමිකාව කොතනද අපි දකිනවා අපේක්ෂකයෝ ගණනාවක් ඉදිරිපත් වෙනවා විවිධ අය එනවා අපි ජනතා විමුක්ති පෙරමුණත් එක්සත් ජාතික පක්ෂය හෝ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හෝ මහින්ද රාජපක්ෂ මහත්තයා කඳවුරු හෝ නොවන මේක අවධාරණය කරනවා ප්‍රගතිශීලී වාම්වාදී දේශපාලන ව්‍යාපාර සෝ ඒ වගේම පුරවැසි සංවිධාන සිල් පුරවැසියන් ඒකබද්ධ වූ මහජන පෙරමුණක් අපි හදනවා අපි ඒකේ මූලික වැඩකට සූදානම් කරලා තිබෙනවා ඔබට මතක ඇති මම ඔබගෙන් කිව්වා 25 මේ 25 ඉරිදා අපි සාකච්ඡාවක් කරමු කියලා සලකුණ ඒ සාකච්ඡාවේදී මම අවධාරණය කරන්න උත්සාහ කරේ පෙරමුණ ගැන නමුත් මේ කාලය විසින් අපිට යම් ප්‍රමාණයක ව්‍යාකූලත්වයක් නිර්මාණය කරලා තිබෙනවා අපි මේ පෙරමුණ හදලා ඒ පෙරමුණේ අපි ජනාධිපති අපේක්ෂක ඉදිරිපත් කරනවා මේ මොහොතේ ජනාධිපතිවරණය වෙනුවට ඊට කලින් මහමැතිවරණයක් පැවැත්වීම සඳහා ප්‍රධාන දේශපාලන නායකයන් අතර කිසියම් සීතල සාකච්ඡාවක් යනවා මා කියන්නේ කවර හෝ ජාතික මැතිවරණයක් අපේ රටට වුණා මහමැතිවරණ පමණක් නෙවෙයි ජනාධිපතිවරයාට දැන් ජනාධිපතිවරණයක් කැඳවීමේ අවස්ථාව ලැබිලා තිබෙනවා ඒ නිසා අපේ පළමු යෝජනාව ජනාධිපතිවරයා එනවා වහම ජනාධිපතිවරණයක් කැඳවන්න නමුත් ජනාධිපතිවරණයක් කැඳෙව්වා කියලා ජනාධිපතිවරයාට මේ පාර්ලිමේන්තු විසුරුවැරින් බලය ලැබෙන්නේ මාර්තු 2 කින් පස්සේ එතන මාස 9කට ආසන්න කාලයක් ආයේ මේ පාර්ලිමේන්තුම පවතිනවා ඒ නිසා තමයි අපේ යෝජනාව වුණේ නම් පාර්ලිමේන්තුවත් විසුරුවරින් ඒ නිසා දෙක ඉස්සරලා කෝකද පස්සේ කෝකද කියනවට වඩා අපි හිතන මේ ජාතික මැතිවරණ දෙකම මේ වසර ඇතුළත පැවැත්විය යුතුයි. පවත්වලා ජනතාවට අවස්ථාව මෙහෙම රටකට යන්න දෙන්න එපා. අපේ දේශපාලන අභිප්‍රායන් තියෙනවා දේශපාලන වමනාවන් තියෙන පුළුවන්. හැබැයි අපි හැමදෙනාම තමගේ දේශපාලන වමනාවන් තමට වාසි දවාසි දෙක එක නිවෙසල කියලා කරන්න ඕන. මේ රට මේ විදිහට ඉස්සරහට යන්න බෑ. ඒ නිසා අපේ රටේ ජනාධිපතිවරණ සහ මහමැතිවරණ කියන ජාතික මැතිවරණ දෙකම පවත්වා ජනතාවට අවස්ථාව දී යුතුයි නව ආණ්ඩුව පිටවගෙන ඉන්නසලා. කරු මන්ත්‍රීතුමනි ඔබතුමාගෙන්ම කියවුණා දැන් මේ ජනාධිපති මැතිවරණේ පැවැත්වුවත් මේ තියෙන පාර්ලිමේන්තුව තව මාස 9ක් ඉස්සරහට යනවා කියලා. ඒකට ප්‍රධාන හේතුව තමයි 19 වෙනි සංශෝධනය. එතකොට අපිට තර්කණයක් එන්න. ඔබ කියන තර්කය මම පිළිගන්නවා. ජනාධිපතිවරයාට අද හදන ආණ්ඩුව හෙට විසිරුවා හැරීමේ බලයක් තිබීම ඉවත් කළ යුතුයි පැහැදිලි. ඒ තුල ඉඳගෙනයි මම මේ ප්‍රශ්න ඔබෙන් අහන්නේ. නමුත් දැන් මෙවැනි තත්වයක් තුල මෙවැනි අස්ථාවර තත්වයක් මත උනාමවත් කරගන්න දෙයක් නැති කරලා තියෙනවා අද්දක බැඳලා තියෙනවා. ප්‍රශ්නයක් තියෙනවා නේද? ඇත්තටම මේ වෙන අස්ථාවර තත්වයක අපි අපේක්ෂා කරන මන්ත්‍රීවරුන් පාර්ලිමේන්තු ඉන්නේ. මේ ජනතාවට වග කියන ජනතාවට බැඳීමක් තිබෙන මන්ත්‍රීවරුන් තෝරාපත් කරලා තිබෙන්නේ මේ පාර්ලිමේන්තුවට පුළුවන් තුනෙන් දෙකේ යෝජනා ක්‍රමයක සම්මත කරගන්න. ඔබ ගැටළු ඔබ නගින ගැටළු පණ නගින විවස්ථාවෙන් නෙවෙයි. විවස්ථා සකස් කරන්නේ පොදු තත්වයන්ට. ඒකනේ සාධාරණම. පොදු ගුණාංගවලට. හැබැයි මේ පොදු ගුණාංගවලට යටත් නොවන විශේෂ පුද්ගලයන්ගෙන් පිරිච්ච පාර්ලිමේන්තුවක් ආපුවාම විවස්ථා සායක අතර ගැටුමක් නිර්මාණය වෙනවා. ඇයි ජවිපේ පෞද්ගලික මන්ත්‍රී යෝජනාවක් හැටියට මත ඉදිරිපත් කරන්නේ නැත්තේ? බලමු. ඉස්සෙල්ලා අපි විශ්වාස බංගි ඊළඟ ඒ යෝජනාව. ඒ කියන්නේ සූදානමක් තියෙනවා. සූදානමක් තියෙනවා. ඔබ හිතනවද මේ ඔබ කියන අස්ථාවර පාර්ලිමේන්තුව තුල ඒටත් අවස්ථාව ලැබෙයි? ඔව් අපි ජනතාව අපි අවස්ථාවක් දෙමු. ඒ කියන්නේ ජනතාවක මොකද්ද කියන්නේ? සහ රටට අවශ්‍ය මොකද්ද? රටට අවශ්‍ය මේ නිශ්චිත මොහොතේදී ජාතික මැතිවරණයක් පවත්වා මා කිව්වේ මා අප්‍රේල් මාසේ 21 මේක කිව්වේ නේ අපි. අපි මේ මාසේ 21 තමයි අපි මාසයක් ගිහිල්ලා තමයි අපි විශ්වාස බංග යෝජනාවත් ඉදිරිපත් කරේ. මොකද අපි හිතුවේ මේක 25 ඉදිරිපත් කරාන එක ඉදිරිපත් කරන යෝග්‍ය තත්වයක් නෙවෙයි. මොකද කවුරු ආණ්ඩුවක් මේ මොහොතේ වුණා ඒ ආණ්ඩුව තමයි මේක යම් යථාවත් සාමාන්‍යකරණයකට ගෙන ආය කිව්වන්නේ කිනේ විශ්වාසය අපිට තිබුණා. ඒ නිසා තමයි අපි මේ මාසේ 21 වෙනිදා විශ්වාස බංග යෝජනාව ගැන මේ ආණ්ඩුව අයින් වෙන්න කියලා. ඇත්තටම ආණ්ඩුව පරාජයපත් කිරීමේ හැකියාවක් තිබෙනවා නම් එතනම අවස්ථාව නිර්මාණය වෙනවා පාර්ලිමේන්තු විසුවාරෙන්. ඒ ඇයි? දැන් මේ පාර්ලිමේන්තු විසුරුවාරේ මම හිතන වඩාමත් කැමැත්තෙන් ගත්තොත් මහින්ද රාජපක්ෂ මහත්මයා කැමැති. ගරු මන්ත්‍රීතුමනි මට පොඩි තර්කයක් අහන්න දෙන්න. ආණ්ඩුව නැත්නම් ආණ්ඩුවේ පාර්ශවයේ යම් තැනක් පරදින තත්ත්වයක් පේනවා නම් එතනම තර්කයක් නැගෙනවා ඔබ කිව්වා ආණ්ඩුව විසුරුවාරින්. රිෂාඩ් බදියුදීන් අමාත්‍යවරයාට කියන විශ්වාස භංගය හරහා එවැනි තැනක් මතු වුණා. ඒ හේතුවක් වෙන්නේ නැති වෙයි. ඒකෙන් පාර්ලිමේන්තු විසුරුවා එන්නේ නැහැ. ඇයි? රනිල් වික්‍රමසිංහ මහතාට තමන්ගේ කණ්ඩායම රැකගන්න බෑ කියලා හිතනවා නම් එතකොට අනිත් කණ්ඩායම් වලටත් එවැනි තත්ත්වයන් මතු වෙනවා නම් එතකොට එතන ප්‍රශ්නයක් නේ. මම උපකල්පනක ඔබත් උපකල්පනක්. ඔව්. ඉතින් දේශපාලන භාවිතා උපකල්පනයේට මගේ තර්කනේ යම් අවස්ථාවක් තිබෙන හේතුව තමයි දේශපාලන මේ ප්‍රකාශන නිකුත් වුණා. එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරුන්ගේ ප්‍රකාශන නිකුත් වුණා. ඒක දේශපාලන රිද්මය අනුව. මම කියන්නේ දේශපාලන රිද්මය අනුව මාදකේ. මම අපි විශ්වාස කරනවා. රිසාත් බදුද්දගේ විශ්වාස භංගයේ පරදින්න ආණ්ඩුව විශ්වාස භංගයට මුහුණ දෙන්නේ. ආණ්ඩුව විශ්වාස භංගයට මුහුණ දෙන්නේ රිසාත්ගේ විශ්වාස භංගය දිනන්න පුළුවන් නම් විතරයි. ඒක තමයි අද රංගනය. ඒ කියන්නේ ඔබ කියන්නේ
පාර්ලිමේන්තුවේ පක්ෂනායක රැස්වීම, මේ කල් දැමීම, 18 වෙනිදාට කල්යාම, මේ සියල්ල රංගනයක් කියලාද? ඒ සියල්ල උන් උපකල්පනය කරන්නේ ඔවුන්ට දිනීම සඳහා අවස්ථාවක් නිර්මාණය කරගන්න. ඒ කියන්නේ ඔබ ඒ දැනදෙන අවස්ථාවක් ඔබ ඒ දැනදෙන පක්ෂනායක රැස්වීම තුලදී මේ තුල දැඩි හඬක් ඔබතුමන් ළඟින් නැගින් නැද්ද එතකොට? මම එතන හිටියේ නැති හින්දා මං අහන්නේ නැහැ. අපි විශේෂයෙන්ම ඒ අපි කතානායකවරයාට අපි පෙනී හිටි පාර්ලිමේන්තුවේ තියෙන ස්ථාවර නියෝග අනු ආණ්ඩුවකට හෝ අමාත්‍යවරයෙකුට හෝ විශ්වාසභංග යෝජනාවක් ගැන ආපුවහම ඒක පාර්ලිමේන්තුවේ ප්‍රමුඛතම කටයුත්තක්සේ සලකා විශ්වාසභංගයට ඉඩ ලබා දී සිටියි. ඒ වෙනුවෙන් අපි පෙනී හිටියා. ඒතර කතානායකවරයා මැදිහත් කරුවෙක් හැටියට ආණ්ඩුව ටිකක් ඈතට ඉල්ලු, විපක්ෂයට කලින් ඉල්ලු. කතානායකවරයා මැදිහත් කරේට ඌ ප්‍රකාශ කරා මේ මාසය ඇතුළත පාර්ලිමේන්තු සත් දෙකක් පැඳවෙනවා. ඒ මේ මාසය තුළ දිනයක් ලබා දිය යුතුයි කියලා. ඒ දිනය අනුව තමයි 17 හෝ 18 17 18 කියන දෙදින ලබන තුන්වෙනි පාර්ලිමේන්තු සභාවේ තීරණය කළා තිබෙනවා. ඉතින් මම හිතනවා ඒක එහෙම තමයි සාමාන්‍යයෙන් ආණ්ඩුව සහ ආණ්ඩුවේ කාන්තක ඉන්න විපක්ෂ තවාන්තක ඉන්න කතානායකතුම මැදිහත්ලා යම් එකඟතාවයකට එනවා. ඉතින් අපි හිතන වඩාත් හොඳයි ඒක මේ 6-7 කියන මේ පාර්ලිමේන්තු දින දෙකේ ආවනම් වඩාත් හොඳයි. නමුත් ආයේ ඒ ස්ථාවර නියෝගවලම තියෙනවා පාර්ලිමේන්තුවේ කටයුතු පාර්ලිමේන්තුවේ ක්‍රියාදාමය ආණ්ඩුවේ කටයුතු ප්‍රමුඛතාවයලහ කටයුතු කළ යුතුයි. හැබැයි කොයි තරම් දුරට ප්‍රායෝගිකද දැන් ඔබතුමන්ලා දෙන විශ්වාස භංගයේ උදේ දෙනවා දවල් ගන්නවා අර කුමන්ත්‍රණ කාල සීමාවේදී. එතකොට මේ විශ්වාස භංගයට එහෙම ප්‍රමුඛතාවයක් ලැබෙන්නේ ප්‍රශ්න තිබෙන උදේ. ඒතර ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රශ්න. නෑ ඒතර ප්‍රශ්න තිබෙන මොකක්ද දන්නවද? එතන ආණ්ඩුව ආවේ නැහැ ඒකට විරුද්ධ වෙන්නේ. ඒක තමයි මම ඔබෙන්. එතන ආණ්ඩුව ආවේ නැහැ. ඒ වෙලාවේ ආණ්ඩුව ප්‍රජාතන්ත්‍රවාදී. ඒ වෙලාවේ ආණ්ඩුව ඇවිල්ලා ඉදිරිපත් කළ යුතු තිබුණා. මේ විශ්වාස භංගය ගන්න දෙන්න බෑ. මේ අවස්ථාව ඕන. නමුත් ආණ්ඩුව පාර්ලිමේන්තු පළ පාර්ලිමේන්තු සභාවට ගුණනේ. පාර්ලිමේන්තුවේ පැනලා ගිහලා ඉති ආණ්ඩුව. එතන මොකද කරන්නේ? එතන විපක්ෂයේ විසින් කියන එකට තමයි කතානායකවරයා එහෙම කන් දෙන්න උන අනිත් පැත්තේ තර්කයක් නැති නිසා. ලස්සන්ට සෙටප් කරලා තිබුණා කියන්නේ. වෙන්න පුළුවන්. අමතුමනේ දැන් බය වෙන. ඒ කියන්නේ හැමතැනම සෙටප්ස් ද තියෙන්නේ. බොහෝ දුරට. පාර්ලිමේන්තුවත් මේ වෙනකොට සෙටප් එක. ගොඩක් ඒවා සෙටප් කරලා මේ ආණ්ඩුව සෙටප් කරලා තියෙන්නේ. මේ සිදුවීම් සෙටප් කරලා තියෙන්නේ. මත තබා ගන්න. මේ සෙටප් තුල රටේ ජනතාව ඒ නිසා තමයි අපි මේ රටේ ජනතාවට කියන්නේ මේ ව්‍යංග සෙටප් කරලා තිබෙන බොරු රංගනයන් වෙනුවට මේ රටේ සැබෑ සජීවි දේශපාලන ව්‍යාපාරයක් ඉස්සරහට එන්න ඕන. රිෂාඩ් බදුද්දීන් ඇමතිවරයාගේ විශ්වාස භංග යෝජනාව පිළිබඳව පාර්ලිමේන්තු තේරීම් කාර්ක සභාවේදී සාකච්ඡාවට ලක් කරන වගේ තීන්දුවක් ඇවිල්ලා තියෙනවා. විශේෂයෙන්ම අපි පාර්ලිමේන්තු තේරීම් කාර්ක සභාව නියෝජනය කරනවා. පාර්ලිමේන්තු තේරීම් කාර්ක සභාව ඉල්ලන අත්සන් ලේඛනය අපි අස්සනක් තිබෙනවා. ඒ වගේ මහින්ද රාජපක්ෂ මහත්මයා කඳුර නියෝජනය කරන මට මතකයි. නිමල් ලංසා සුසිල්පී මට හරියට නම් මතක නැහැ. නිමල් ලංසා තේරීම් කාර්ක සභාව අවශ්‍ය බව ඉල්ලා තිබෙනවා. ඒ තේරීම් කාර්ය සභාවේ තියෙන පාර්ලිමේන්තු නියෝජන කරන മന്ത്രിවරුද ඔවුන්ට කැඳවිය යුතුයි කියලා තිබෙනවා. ඒ පසුව සංශෝධනයකට ගෙනාවා. මුලින් තේරීම් කාර්ය සභාව දැන් මේ අරගෙන ආවා. දැන් දැන් තියෙනවා. දැන් පීටෝන එකේ ඒක තියෙනවා. එතකොට අපි අර മന്ത്രിවරුත් චෝදනාව කෙල කරා. මේ අපි දැනුවත් ඉදිරිපත් කරපු කාරණයක් නෙමෙයි. ඊට පස්සේ මා විසින් පාර්ලිමේන්තුවේ ප්‍රකාශය තමයි. අපේ ස්ථාවරයේ තේරීම් කාර්ය සභාව ඇති කළ යුතුයි. ඒ තේරීම් කාර්ය සභාවට පාර්ලිමේන්තු නියෝජනය කරන ඕන කෙනෙක් ගෙන ආ යුතුයි. ඒ වගේම රිෂාඩ් බදුද්දීන් අමාත්‍යවරයාගේ විශ්වාස භංගයට පෙර කිසිදු වார்த்தාවක් හෝ අතුරු වார்த்தාවක් හෝ ඉදිරිපත් නොකළ යුතුයි. විශ්වාස භංගය වෙනම විෂයක්, තේරීම් කාර්ය සභාව වෙනම විෂයක්. ඒ නිසා රනිල්ගේ උපක්‍රමය බවට පත් වී තිබුණා. රිෂාඩ් බදුද්දීන්ට එල්ලී වී තිබෙන චෝදනාවන් තේරීම් කාර්ය සභාවේ වග විභාගයට ලක්කොට ඉදිරිපත් වෙන වார்த்தාව පදනම් කරගෙන 18 විවාදයට යන. ඒකට අපි එකඟ නැහැ. මොකද තේරින් කාර්ය සභාවට රිසත් ගේන්න ඕන. මම මෙතන ඉන්නවා. රිසත් විතරක් නෙවෙයි ජනාධිපතිර ගේන්නත් කියලා මම අපි ලිඛිත ඉල්ලුවා. ආරක්ෂක අමාත්‍යර ගේන්න ඕන, අගමැතිවර ගේන්න ඕන, හරින් ප්‍රනාන්දු ගේන්න ඕන, හර්ෂ සිල්ව ගේන්න ඕන. අර මේගොල්ලෝ කියපිය ඔයගල. සමහර කාන්තම් කුඩේ ප්‍රදේශයේ තියෙන මේ සහරල්ලා ගැන පොලිසියට පැමිණිලි දාලා ඒ පැමිණිලි වලට ක්‍රියාත්මක වුණා ගේන්න ඕන. වරෙන්තු තියද්දි අත්තරංගුඩ ගත්ත නැති පොලිසිය ඔයසි මහත්ත ගේන්න ඕන. එනිසා අපි ස්ථාවරයක ඉන්නෝ මේ තේරින් කාර්ය සභාව රමේ සියල්ල ඉදරව කරන්න ඕන. මතක තබගන්න. ඒකද මේ රටේ ජනතාවට දැනගැනීමේ අයිතියක් තිබෙනවා. මේ කිසි දෙකට වග කියන්න ඕනේ නැති සාමාන්‍ය තමන්ගේ ජන ජීවිතය ගත කරමින් තිබුණු මිනිසුන් ඝාතනය වෙලා තිබෙනවා. දරුවන්ට අම්මලා හිමි වී තිබෙනවා. සහෝදරවන්ට සහෝදරියන් හිමි වී තිබෙනවා. අම්මලාට දරුවන් හිමි වී තිබෙනවා. මුළු සමාජය භීතිකර පත් කළා තිබෙනවා. ජනතාව අතර නොසන්සුන්තාවයක් නිර්මාණය වී තිබෙනවා. ආර්ථික විශාල ගැටලුවක් නිර්මාණය වී තිබෙනවා. සිංහල මුස්ලිම් ජනයා අතර සැකය, අවිශ්වාසය, ක්‍රෝධය වර්ධනය වෙමින් තිබෙනවා. මේ අලු යට ඕන මොලා වේලාවක පත්තු කළ හැකි මා ගිනි පුළුඟු සැඟවී තිබෙනවා. එනිසා මේ අපරාධයට එළිදරව් කර මේ අපරාධ එළිදරව් කරන්න ඕනේ මේ සමාජයට. තේරීම් කාර්ය සභාවර අපේ භූමිකාව තමයි මේ අපරාධකරුවන් මේ සමාජයට එළිදරව් කළ යුතු. ඔබතුමා එකඟයිද බුද්ධ්‍යංශ ප්‍රධානී ඔකට කැඳවීම පිළිබඳව? බුද්ධ්‍යංශ ප්‍රධානී මොකද ප්‍රශ්නේ? ඔවුන්ගෙන් ප්‍රශ්න කිරීම ජාතික ආරක්ෂාවට මේක තර්ජනයක් කියනවා. ඔබ දැක්කත් දන්නේ ඒ හැම කෙනාගේම ප්‍රශ්න කරන්න කලින් ප්‍රවේශයක් ඔවුන්ට කියනවා. ඔවුන්ට කියන අදහස තමයි
ඔබගේ බුද්ධියන්සේ ක්‍රියාන්විතයට හෝ ඔබලා ක්‍රියාත්මක වෙන ආරක්ෂක ක්‍රියාදාමයන්ට හෝ බලපෑමක් ඇති කරන යමක් ප්‍රශ්න කරොත් ඔබලාට නොකියා සිටීමේ අයිතිය තිබෙනවා. ඒක ප්‍රකාශ කරලා තිබෙනවා. ප්‍රශ්න කරන්නන්ගේ සුජාතභාවය පිළිබඳව ප්‍රශ්නාර්ථයක්. ඒක ප්‍රශ්නයක් තියෙනවා. සිරාණි බණ්ඩාරනායක මැතිතුමින් ප්‍රශ්න කරපු අය වගේම මේ තීරින්කාර සභාවේ ඉන්න අය ගැන ප්‍රශ්නයක් අපිට දෙන පුද්ගලයන්ගේ. ඒක සාධාරණයි. ඔව් දැන් ඔබතුමන්ට මට මොහොත දෙන්න අපිට. හරි ඒ කියන්නේ සිරාණි බණ්ඩාරනායක ප්‍රශ්න කරපු අයත් නේද? එදත් සිරාණි ප්‍රශ්න කරනත් රාජසේන රත්න හිටියා. මේකේ මේ ප්‍රශ්න කරන රාජසේන රත්න ඉන්නවා. සිරාණි ප්‍රශ්න කරනත් විමල් විරුවන්ස හිටියා. මේකේ විරුවන්ස නැතුව රවි කරුණායක ඉන්නවා. ඒ නිසා හැමදාමත් පාර්ලිමේන්තු තීරින්කාර සභාවක් හැදිය යුතු වන්නේ පාර්ලිමේන්තුවේ නියෝජනයේ. ඒ නිසා පාර්ලිමේන්තුවේ තිබෙන විසම නියෝජනය මේ තීරින්කාර සභාව ඇතුලේ නිරූපණය වෙනවා. හොඳයි. මොකද මේක ග්‍රහලෝකෙ මිනිස්සු වරන් හදනවා නම් සුද්ධ දෙකක් හදන්න පුළුවන්. හොඳ පාර්ලිමේන්තුවෙන් හදන නිසා පාර්ලිමේන්තුවේ තියෙන විසම නියෝජනේ මේක ඇතුලේ ඇතුළත් වෙලා තිබෙනවා. අවසාන ප්‍රශ්නේ මම ඔබෙන් අහන්නේ. ඔබ කිව්වා ඔබ පිළිගත්ත පොඩි කැලක් තියෙනවා මට තවසන් කරගලින් ඉතින්. ඔබ කිව්වා හොඳයි. ඔබ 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 අපි දෙන්නා සාකච්ඡා තුළ මතුවන කාරණා තමයි මේක සෙටප් එකක්ද කියන කාරණා. මේ සෙටප් එක ඇතුලේ ජවිපෙ ඉත්තෙක්ද? කිසිසේත්ම නැහැ. සමහර අපි ඉත්තෙක් කරගන්න උත්සාහ කරමින් තිබෙනවා. සමහර අපි ඉත්තු බවට අඟවන්න උත්සාහ කරමින් තිබෙනවා. අපි මේ රටේ දේශපාලනය කරන්න කුමක් වෙනින්ද? මම හෝ මගේ පක්ෂ කිසිවෙක් අපිට පුද්ගලික කිසිදු යමක් අපේක්ෂාවෙන් දේශපාලනය තෝරාගත්තු මිනිස්සු නෙවෙයි. අර්ථවත්. අපේ ජීවිතේ ළමා කාලේ අපි මේ පක්ෂය සම්බන්ධ වෙන්නේ. අපේ පක්ෂ බොහෝයි. අපි ජීවිතේ අපි මාව පක්ෂයට ගෙනාපු අය මිය ගිහින් තිබෙනවා. මා විසින් පක්ෂයට ගෙනාපු අය මිය ගොස් තිබෙනවා. අපි මරණේ ඉලිපත්ත දැක දැක මේ දේශපාලන තව තීරණුනේ කුමක් වෙනුවෙන්ද? මේ රුපියල් ලක්ෂයක් දෙකක් ගන්න සුඛ විනස ජීවිත ගත කරන්න මජර කෑදර ජීවිතයකට ඒකද දේශපාලන කරන මිනිස්සු නෙවෙයි. මා කියන මේ ජනතාවගේ අවධාරණය කරන අපි අතින් අතපසු වීම ඇති. අපිට වැරදිලා ඇති. හැබැයි කිසිවක් මම හෝ මගේ පක්ෂයේ කිසිවක්ගේ පෞද්ගල පරමාර්ථ විසින් කරලා ද දේවල් නෙවෙයි. මේ රටේ පොදු ජනයාගේ උවමනාව වෙනුවෙන් අපි ගන්න ලද සමහර තීන්දු තරණ සමහර ප්‍රවේශයන් වැරදි වෙලා ඇති. අතපසු වීම වෙලා ඇති. ඒක අපි අවංකව නෑ. හැබැයි එකක්වත් අපි හිතාමතා මේ රටේ ජනතාවට වැරද්දක් කරන්න. ඔබ කිව්වා යම් අය අපි ඉත්තු හැටියට ගන්න හදනවා. තවත් අය අපි ඉත්තු වගේ පෙන්වන්න හදනවා කියලා. ඔය දෙකම අතර ගිහිල්ලා ජනතාවට ඔබ ඉත්තු වගේ පේන්න පටන් අරන් නැද්ද? ඔව් සමහර විට ජනතාව දැන් අපි මොකක් කරත් ඔය දේශපාලන කඳුරින් දෙකෙන් එකකට අත කරට අත දා ගන්න කල ඒගොල්ල අපිට ඔය විචනේ කියනවා. මම කියන එක මහින්ද රාජපක්ෂ මහත්මයාගේ කරට අත දාගෙන යාළුයි අපි යාළුයි කියනකම් අපි ගන්න හැම තීන්දුවක්ම රනිල් වික්‍රමසිංහට හේතු කරන උත්සාහ කරනවා. හැම තීන්දුවක්ම පොගේ කාල බලන්න. දේශපාලන කඳුරු දෙකටම එපා වුණු අයට ඊට පස්සේ වෙනම කණ්ඩායමක් විදියට නැගී සිටින රනිල් වික්‍රමසිංහත් උත්සාහ කරනවා. තමගේ අසාර්ථක වීත වෙනවා. තමගේ පාලන අසාර්ථක වීත තමගේ සමාජිකයන්ට තමගේ පාර්ලිමේන්තුවේ කණ්ඩායමට ජයපිත් අපිත් එක්ක ඉන්නවා වගේ කියලා සංඥාවක් දෙන්න. රනිල් උත්සාහ කරනවා. ඒක නිසා තමයි මම පාර්ලිමේන්තු අවස්ථාව ගන්නවා රනිල් වික්‍රමසිංහට. මතකද මේ විශ්වාස භංග යෝජනාවේදී රනිල් පාර්ලිමේන්තුවේදී කියනවා රිසාඩ්ගේකට කලින් අපි ආණ්ඩුවේක දෙන්න කැමති කිව්වා. මම මොකද කිව්වේ? මම කිව්වා රනිල් වික්‍රමසිංහගේ උට කිව්වා ඔහුගේ දේශපාලන ගේම් යටිකූට උවමනාවන්ට උපයෝග කරගන්න දෙන්න බෑ. අපේ ස්ථාවර රිසාඩ්ගේ ඉස්සලා ගන්න ඕන. හැබැයි එතෙන්දී ඔහු ඇයි එල්ලීම කළේ? ඒක ඔහුගේ දේශපාලන ප්‍රයෝග තිබෙනවා. ඔහුගේ දේශපාලන උවමනාවන් තිබෙනවා. හැබැයි ජනතාව මිතුන ඔහුගේ දේශපාලන ප්‍රයෝග වලට උවමනාව වලට යටත් වෙන දේශපාලන ව්‍යාපාරයක් නේ. අපි දේශපාලනය කරන අපේ දේශපාලන න්‍යාය පත්‍රයට. හැබැයි සමහර විට අපේ දේශපාලන න්‍යාය පත්‍රයේ විටක රනිල් වික්‍රමසිංහට වාසගත තත්ත්ව නිර්මාණ වෙලා තිබෙනවා. ඔක්තෝබර් මාසේ 26 වෙනිදා ඒ කුමන්ත්‍රණකාරී ක්‍රියාවලිය ජනාධිපතිවරයා විවස්ථාවේ රාමුවට කටයුතු කළ යුතු ජනාධිපතිවරට ඕන තැනකට පාපන්දු වී සෙල්ලම් කරන්න බෑ. ජනාධිපතිවරයා සෙල්ලම් කර යුතු සීමාවක් තිබෙනවා. ඒ සීමාව ඉක්මවා යන අපිට දිය යුතු නෑ. ඒ වෙනුවෙන් ප්‍රජාතන්ත්‍රවාදී සඳ අරගලයක් තිබුණා. ඒ අරගලය යම් ප්‍රමාණයකට රනිල්ට වාසියලා තිබුණා. පසුපාදයේ ක්‍රීඩා කරන්න ඕන තැන්වලදී ඉදිරිපාදයේ ක්‍රීඩා කරන්න කියලා ජනතා විමුක්ති පෙරමුණ තමන්ගේ බොහෝ අය කැමති අපි පසුපාදයටම තල්ලු කරලා තියන්නේ. මම ඔබෙන් අපි හැමදාමත් උත්සාහ කරනවා. දේශපාලනයේ යම් අවස්ථා තිබෙනවා. පසුපාදයේ ක්‍රීඩා කරන්න ඕන නැත්නම් ඉදිරිපාදයේ ක්‍රීඩා කරන්නද? මම මේ සරල උදාහරණයක් ගන්නවා. සහෝදරය කියලා තියෙනවා. සමහර දේශපාලන අවස්ථා තිබෙනවා. ඒකේ හොඳම දේශපාලනේ දේශපාලන නොකර සිටීම. ඒ වෙලාවේ අවස්ථාව. ඒක තමයි මම අහන්නේ. හොඳම දේශපාලනය අවම දේශපාලනය. එහෙම තියෙනවා. අපි එහෙම අවස්ථා ඒක තමයි මම අපි එහෙම අවස්ථා පාවිච්චි කරලා තිබෙනවා. යම් නිශ්චිත මොහොතවල් තියෙනවා. ඒ නිශ්චිත මොහොතේ හොඳම දේශපාලනය ඒ මොහොතේ අවම දේශපාලනය.
එකක් පිළිගන්නේ අය. එනිසා ඒක පිළිවෙන්න මම හිතන්නේ. අපි මේ රංගනේ අපි අවසන් කරමු අවසාන මම අවසන් වශයෙන් කියන්නේ මේ රටේ ප්‍රවේශෙන්ද කියන්නේ. සිංහල මුස්ලිම් ජනතාව අතර විශාල විරසකයක් ගැටුමක් නිර්මාණය වෙලා තිබෙනවා. මේ ගැටුමේ අන්තිම කෙළවරට ගියත් මේ රටෙන් සියලුම මුස්ලිම් ජනයා පලවා හරින්න බෑ. මේකේ අනෙක් කෙළවරට ගියත් මේ රටේ සියලුම සිංහල ජනයා වඳ කරලා විනාශ කරන්න බෑ. ඒ නිසා මේ රට අනාගතය රඳා පවතින්නේ සිංහල දෙමළ මුස්ලිම් ජන සමාජයක් ලෙස. සමහර අය කැමැත් වෙන්න පුළුවන් මුස්ලිම් ජනයා සියල්ල පලවා හරින්න. සමහර අය කැමැත්තක් වෙන්න පුළුවන් සිංහල ජනයා සියල්ල වඳ කරන්න. හැබැයි මොකක් වුණත් මේ දෙකම සිද්ධ වෙන්නේ නැද්ද? ඒ නිසා මේ රට හෙටත් පවතින්නේ සිංහල දෙමළ මුස්ලිම් කියන ප්‍රධාන ජන කොට්ටාසයක් තුනක් එක්ක. එහෙනම් මේ රටේ අනාගතය රඳා පවතින්නේ කොහොමද? මේ රටේ අනාගතය රඳා පවතින්නේ මේ ජන කොට්ටාසයන් අතර සමගියෙන් විතරයි. මේ නිශ්චිත මොහොතේ ජනප්‍රියම දේශපාලනේ ජාතිවාදී. මේ නිශ්චිත මොහොතේ ජනප්‍රියම දේශපාලනේ රිසත් බදුද්දීන්ට තඩිබෑම. මේ නිශ්චිත මොහොතේ ජනප්‍රියම දේශපාලනේ සිංහල බෞද්ධ සංස්කෘතියට ප්‍රහාර එල්ල කිරීම එක සමාජයක් ඇතුළේ කොට මං කියන්නේ. හැබැයි ඒක නිවැරදි දේශපාලනේ. මේ නිශ්චිත මොහොතේත් නිවැරදි දේශපාලනේ සිංහල දෙමළ මුස්ලිම් ජනයාගේ සමගිය සමායිතිය අපි ඒ වෙනුවෙන් පිළිගන්නේ. මේක තමයි අනාගතයේ නිවැරදිම දේශපාලනය අපි විශ්වාස කරන්නේ. හැඟීමට ආවේගයට අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඡන්ද කුට්ටි ගණන් කඩා ගන්න පුළුවන්. හෙට පුළුවන් මේක. හැබැයි ඡන්ද කියන්නේ රට නෙවෙයි. රට කියන්නේ මේ ජනතාව අතර සමගිය නිර්මාණය කරන්නේ කොහොමද? එනිසා මම මේ රටේ පුරවැසියෙන් ඉල්ලා හිටින්. අපි අවුරුදු 30ක අනවරත යුද්ධයකට මුහුණ දුන්නා. ද මුස්ලිම් ඉස්ලාම් ආගමික උමතු අන්තවාදය මතුවී තිබෙනවා. ඒකට විශාල පසක් මුස්ලිම් සමාජය තුළ නිර්මාණය වෙලා තිබෙනවා. සහරාල්ලා නිර්මාණය වෙන්නේ මුස්ලිම් සමාජය ඇතුලේ. ඒ ඇතුළට අවශ්‍ය වෙන පස මුස්ලිම් සමාජය විතරක් නෙවෙයි එළියෙන් ගොඩ නැගුවෝ. මම ගියා දිගනට මතකද බලන්න. පල්ලි හතක් විනාශ කරලා තිබුණා. චූ කරලා තිබුණා පල්ලි ඇතුළේ ගඳයි යන්න බෑ. මාත් එක්ක ගිය එක මුස්ලිම් සහෝදරයෙක් අපේ පක්ෂ සහෝදරයෙක්. දැන් බහිඳ ගමන් කිව්වා. සහෝදරය මම මෙතන හිටිනම් ආපු අයට ගහනවා කිව්වා. ඒවල විශාල ප්‍රමාණයක් විනාශ කරලා තිබුණා. මේ උමතු අන්තවාදයකට යාමට අවශ්‍ය වෙන ජාත්‍යන්තර සබත්තාවය දේශපාලකයන්ගේ ජාතිවාදී ඒ වගේම සමාජයක් හැටියට අපි පොදුවේ කල්පනා නොකිරීමේ වැරද්දක් මේකේ තිබෙනවා. ඒ නිසා ආගමික අන්තවාදී උමතුවක් නිර්මාණය වෙ තිබෙනවා. මේ උමතුවේ තිබෙන බහනකත්ව මතක තබා ගන්න. එල්ටීඩී සංවිධානය ගත්තොත් එල්ටීඩී සංවිධානය මරාගෙන බර බෝම්බකරුවෙක් හැම කෙනාගේම ඉතිහාසය වල බලන්න. එයාගේ පවුලට හෝ එයාගේ සහෝදරෙකුට හෝ එයාගේ සමීපතම කෙනෙකුට යම් විනාශයක් සිදු වී තිබෙනවා. ඒ ආවේගය තමයි ਉਹ මරාගෙන මර බෝම්බකරුවෙ බවට පත් කරන්න උපයෝග කරගත්තේ. ඒ වගේම එල්ටීඩී සංවිධානයේ මරාගෙන මර බෝම්බකරුවා තමන්ගේ ඉලක්කය කුමක්ද කියලා දන්නේ නැහැ. බෝම්බ ගේන වෙන කෙනෙක්, වාහනේ අරගෙන ඉන්න කෙනෙක් වෙන කෙනෙක්, ඉලක්කය හඳුනාගන්න වෙන කෙනෙක්, බෝම්බ ගෙනihin තියන්න වෙන කෙනෙක්, පත්තු කරගන්න විතරයි තමන්ට තියෙන්නේ. මේක එහෙම නෙවෙයි. තමන් විසින් බෝම්බ නිර්මාණය කරලා, තමන් විසින් බෑග් එකේ අරගෙන එවිල්ල, තමන් විසින් කාමර එක තැම්පත් කරලා, තමන් විසින් මේක පැලඳගෙන, තමන්ම ඇවිල්ල, දොඩම් වීදුරුවක් බීලා 8:45 වෙනකම් පුපුරවා ගන්න කල්පනා කරන එක උම්මතුව. මේක තියෙන බහැනකත් මොකද්ද? මේ උම්මතුව තනු කෙනෙකුට කරන්න පුළුවන්. එල්ටීඩී සංවිධානයේ ව්‍යාපාරයක් වුණාම එහි නායකත්වයේ ඝාතනයත් එක්ක මේ ව්‍යාපාරය අහුස් වෙනවා. හැබැයි මේක එහෙම නෙවෙයි. මේක තනි පුද්ගලයෙකුට උනත් මේ උම්මතුවට යාමේ හැකියාව තිබෙනවා. ඒ නිසා අපි මේ ප්‍රශ්න ඉතාම සංවේදීව මුස්ලිම් ජනයාත් එක්ක අපිට දේශපාලනයක් තිබෙනවා කරන්. අපේ දේශපාලන උන් කොන් කිරීමද උන් තල්ලු කිරීමද? අප්‍රේල් මාසේ 21 වෙනිදා ප්‍රහාරයේ වින්දිතය මුළු සමාජයමද? මුස්ලිම් සමාජෙම නෑ. ඒ මුස්ලිම් සමාජෙ මම අපි මුස්ලිම් නායකව හම්බුණා. ආගමික නායකවරු කවුන්සිලේ ඔක්කොම අපි කිව්වේ මොකද්ද? ඔගොල්ලෝ හෙට කියන්න මේ මුස්ලිම් ආගමික අන්තවාදී මිලිච්ච ප්‍රහාරයක් කියලා කියන්නේ. එහෙම කිව්වොත් විතරයි මුස්ලිම් සමාජයේ අන්තවාදය වෙන් කරගන්න පුළුවන්කම තිබෙන්නේ. මුස්ලිම් සමාජයකට අද තවංක වෙලා නැහැ තවමත්. අපි උන්ට අරගල කරනවා. ඒ වගේම අපේ නායකයන්ට අපි කියන්නේ. නායකයන්ට මේ කියන්න ඕන. අගමැති ජනාධිපති මහින්ද රාජපක්ෂ උන් රටට කියන්න ඕන මොකද්ද? මේ ඉස්ලාම් ආගමික අන්තවාදී මිලේච්ච උමුතු ක්‍රියාවක් කියලා කියන්න ඕන. එහෙම කිව්වොත් විතර අපිට සතුරන් සහ මිතුරන් වෙන් කරගන්න පුළුවන්කම තිබෙන්නේ. එහෙම නොකියනකල් සිංහල ජනයාට මුළු මුස්ලිම් සමාජෙම සතුරන් හිටිට පේනවා. මෙතනට අවිලා තිබෙන්නේ. නීතිය ක්‍රියාත්මක වීමත් බලපාන. ඒ නිසා අපි පොදුවේ කියන්නේ මේ ව්‍යසනයට අපිට හැඟීම් ඇති වෙන්න පුළුවන්, අපිට ආවේග ඇති වෙන්න පුළුවන්, අපිට මාර ජනප්‍රියත්වයක් ඇති වෙන්න පුළුවන්, අපිට මාර ගේම් එකක් දුන්නා කියලා සතුරු වෙන්න පුළුවන්. හැබැයි සමාජයක් හැටියට අපි යන්නේ තා විනාශකාරී ගමනක. ඒ නිසා මේ විනාශත්වය රට ගන්න ගන්න ඕන. ඒ සඳහා විශේෂයෙන්ම අපි රට හමුවේ තබන යෝජනා මාලාවක් අපි ඉදිරිපත් කරන්න සූදානම් කරලා තිබෙන හෙට දිනේදී
එතකින් අද අපි මේක ඉදිරිපත් කරනවා විශේෂයෙන් මෙහිදී අපිට අවදානම් කරලා අපිට සම්පූර්ණ රූපයක් ගන්න අවස්ථාව දෙන්න පොඩ්ඩ හොඳයි ආගමික උමුතු අන්තවාදයත් ජාතිවාදයත් පරදා ජාතික ආරක්ෂාව සහ මහජන ආරක්ෂාවත් ජාතික සමගියත් අහුරු කිරීම මේ මොහොතේ අපේ වගකීම ආගමික උමුතු අන්තවාදය පරාද කරන්න ඕනේ ජාතිවාදය පරාජය පත් කරන්න ඕනේ ජාතික ආරක්ෂාව සහ මහජන ආරක්ෂාව අහුරු කරන්න ඕනේ ජාතික සමගියත් අහුරු කිරීමත් කරන්න ඕනේ මොකද දන්නවද අපි වෙන රටක මහජන ආරක්ෂාව තියෙන කොතනද අපිට ලෝකේ තියෙන තාක්ෂණික යුද නැවගෙනලා අපේ රටවට ස්ථානගත කරන්න පුළුවන් අපිට ලෝකේ තියෙන දියුණුවතම අවියවද ගේන්න පුළුවන් අපිට ලෝකේ තිබෙන දියුණුවතම යුද තාක්ෂණික යුද ඥානය අපි හමුදා සොල්දාදුන්ට ලබා දෙන්න පුළුවන් ඒත් අපේ රටේ මහජනගේ ආරක්ෂාව රඳාපවතින්නේ අපි වෙනින රටක මහජන ආරක්ෂාව රඳාපවතින්නේ ජනතාවගේ ජාතික සමගිය තුළ විතරයි මත තබා ගන්න අද ඇති වී තිබෙන කුමක්ද මුස්ලිම් ගම්මානයක් මැද යන සිංහල තරුණෙක් මුස්ලිම් කෙනෙක් හැප්පුණු ඒක ඇක්සිඩන්ට් එකක් වෙන්නේ ඒක ගැටුමක් වෙනවා සිංහල ගම්මානයක් යන තැනකින් මුස්ලිම් තරුණෙක් බයිසිකලකින් හැප්පුණු ඒක ඇක්සිඩන්ට් එකක් වෙන්නේ ඒක ගැටුමක් බවට පත් වෙනවා එයි එවැනි රටක කොතනකවත් මහජනගේ ආරක්ෂාව තහවුරු වෙන්නේ නැහැ මහජනගේ ආරක්ෂාව තහවුරු වෙ කියන්නේ ජාතික සමගියම විතරයි ඒ නිසා මේ නිශ්චිත මොහොතේ මහජනගේ ආරක්ෂාව පිළිබඳ කතිකාවතක් වෙනවා අපි තව දානියම් කරලා තිබෙනවා හැබැයි කිසිදු ජාතිවාදීකට කිසිදු ජාතිවාදී ප්‍රවණතාවයකට කිසිදු ජාතිවාදී දේශපාලනයකට අපේ රටේ මහජනගේ ආරක්ෂාව තහවුරු කරන්න බෑ මේ නිශ්චිත මොහොතේ තව ධාරණය කරන්න අන් කවරක්වත් නෙවෙයි අපේ රටේ මහජනගේ ආරක්ෂාව යනු ජාතික සමගියයි ඒ නිසා මහජන ආරක්ෂාව ජාතික සමගියත් අහුරු කිරීම සඳහා මම ගොඩක් යෝජනා කියවන්නේ නේ එකක් අපි පොදුපත් සංස්කරණ යෝජනා ගන්නවක් ඉදිරිපත් කරලා තිබෙනවා ඊළඟ අපි මහජන ආරක්ෂාව පිළිබඳ යෝජනා ඉදිරිපත් කරලා තිබෙනවා ඊළඟ නීතිපති සංස්කරණේ ළමහා කාන්තා සමානාත්මතාවය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ඇති මූලික අයිතිවාසිකම් ආරක්ෂා කිරීම විවාහ වීමේදී වයස පිළිබඳ බහු විවාහ යෝජනා පිළිබඳ විවාහ දේපල පැවරීම පිළිබඳ ආගමික ආයතන ප්‍රතිසංස්කරණ පිළිබඳ කෙටි ප්‍රශ්නද ඔය යෝජනා ඉදිරිපත් කරන්නේ කාටද මේක මහජනයට මේ හැම දෙනාම මේ සංවාදයට ආයතු තිබෙනවා අධ්‍යාපනය පිළිබඳව ශ්‍රී ලාංකේය අනන්‍යතාවයක් ඇති කිරීම සඳහා රාජ්‍ය ආයතන හා පොදු ප්‍රතිසංස්කරණ පිළිබඳව ඒ වගේම සුදේව ජනමාධ්‍ය පිළිබඳව මා හිතන විශාල වගකීමක් තිබෙනවා මා නැවත විවේචනය කරන්න නෙවෙයි සමහර මාධ්‍ය වාර්තා කරන මම දැක්ක සුදේව උඹලා තාමත් ගිනි තියන ප්‍රමාද ඇයි වගේ වාර්තා කරන්න තිබුණා පෙන්නන සිදුවීම් අවියායුධ පතොරම් පිහි තිබුණු තැන් ඒවා හැසිරෙන විදිය මේ ඔක්කොම වාර්තා කරන්න හරහා සිංහල සමාජයට හදනවා මෙච්චර එක්රැස් කරලා තියද්දි උඹලා තාම පහර දෙන ප්‍රමාද ඇයි කියලා වගේ මට දැනුණේ එක මම ඒක ඊට වඩා අපි කොහොමද මේ රටත් එක්ක මේ පොදු ජනයාගේ හැඟීම් අවුස්සන්නේ නැතුව වාර්තා කරන එකට අපි යන්නේ කොහොමද මේක මේ රට ඔබත් මම ජීවත් වෙන රට සුරේ සුදේව අවුරුදු 30ක් අනවරත යුද්ධයකට මුහුණ දුන්නා මගේ ඥාතීන් මගේ ගමේ මගේ යාළු මේ යුද්ධෙන් මැරිලා තිබෙනවා මතක තබා ගන්න එහෙම සමාජයක අපි ජීවත් වෙන අපිට එකට පන්ති හිටු මිනිස්සු අපි ආයත ගම්වල මිනිස්සු ඒගොල්ලෝ රැකියාවක් තිබුණේ සාමාන්‍ය පෙළ යාන්තම් පාස් වුණ දරුවෝ ගියා යුද්ධෙට මිනි කඳන් ආව ගම්වලට මගේ ඇස් දෙක මම දැකලා තියෙනවා අවුරුදු 30ක් මා යුද්ධයකට මුහුණ දීලා මේ රටේ ඇති තරමට කඳුළු හැල්ලලා තිබෙනවා මේ මහ පොළොව කඳුළු වලින් තෙත් වෙලා තිබෙනවා ලේ ගංගා ගලලා තිබෙනවා අපිට අපේ කෙටි කාලන දේශපාලන න්‍යාය පත්‍රයක් වුමනාවෙන් යලි මේ රටේ ලේ ගංගාව කලන්න ඕනද යලි මේ රටේ කඳුළු ගංගාව කලන්න ඕනද එනිසා මේ ජාතිවාදී දේශපාලන අතිශය විසකුරු දේශපාලන මේ ආගම්වාදී දේශපාලන අතිශය විසකුරු දේශපාලන මුන්න අසිරුතම් මැද්දේ හරේ මේ ජනතාවගේ ජාතික සමගියත් ජනතාව අතර සමගියත් ජනතාවගේ සමානත්වතාවයත් වෙනුවෙන් අපි පිළිහිටින්න ඕන අපිට අද සතුට වෙන්න පුළුවන් ගේමක් ගැහුවා කියලා අද අපි සතුට වෙන්න පුළුවන් ගේමක් දුන්නා කියලා හැබැයි මතක තබා ගන්න අපි මේ ඇදලා දාන්න අපේ දුව දරුවන් අනවරත යුද්ධයකට ඒ නිසා තමයි මම මේ පිණිහිටින්නේ මතක තබා ගන්න මට දේශපාලන වාසි ගන්න නම් මේකට වෙයි තියෙන පාර අපි ඒක දන්නවා මේ නිශ්චිත මොහොතේ ජනප්‍රියම දේශපාලන ජාතිවාදී මේ නිශ්චිත මොහොතේ ජනප්‍රියම දේශපාලන ආගම්වාදී හැබැයි මේ නිශ්චිත මොහොතේ නිවැරදි දේශපාලන ජාතික සමගි අපි ඒ වෙනුවෙන් පිණිහිටි දේශපාලන ව්‍යාපාරය මා විශ්වාස කර මේ රටේ පොදු ජනයා තමන්ගේ බුද්ධිය විවෘත කරන්න එක එක දේශපාලන න්‍යාය පත්‍ර වලට වැටෙන්න එපා ඒ දේශපාලනගේ දරුවෝ කිසියක යුද්ධයට ගියේ නැහැ පල්ලියේදී කිසුදු දේශපාලකගේ ඝාතනු වුණේ නැහැ පල්ලියේදී කිසුදු දේශපාලක ඥාති කෙනෙක් ඝාතනු වුණේ නැහැ ඔවුන් එදත් ආරක්ෂා වුණා මුස්ලිම් සිංහල දෙමළ ඔක්කොම එදත් එහෙමයි අදත් එහෙමයි ඒ නිසා මේ අද පාරේ බැහැලා මුස්ලිම් කඩේ ගිනි තියන්න යන අද පාරේ බැහැලා පන්සල්වල තර්ජනය කරන අද පාරේ බැහැලා මුස්ලිම් ව්‍යාපාරිකයන්ට තර්ජනය කරන අද පාරේ බැහැලා මුස්ලිම් තරුණකට පහර දෙන මේ සමාජයේම තමයි මේ යුද්ධයේ ගොදුරු බවට පත් වෙන්නේ. ඒ නිසා අපි මේ ඔසවන අත මතක තබා ගන්න. මේ අත අපේ දරුවන්ගේ ගෙල සිඳින අත. අපි ලෑස්ති සමාජයක් විනාශ කරලා සමාජයක් ගිනි තියලා සමාජයක් ඇතුළේ අරාවුල නිර්මාණය කරලා සිංහල දෙමළ මුස්ලිම් ජනතර සැකේ අවිශ්වාස ක්‍රෝධේ වෛරය වර්ධනය කරලා අපේ දරුවන්ට තිබෙන අනාගතේ කුමක්ද? ඒ නිසා අන්නේ අනාගතේ වෙනුවෙන් මේ රටේ පුරවැසියන්ට අපි ආරාධනා කරන එන්න දේශපාලනේ.
ඒ දේශපාලන අපි තෝරගමු. අද අපේ රටේ ජාතිවාදී කියන දේශපාලනය, ආගම්වාදී කියන දේශපාලනය, තක්කඩියාගේ අවසන් නවාතන්පල ජාතිවාදී, රනිල් වික්‍රමසිංහට මහින්ද රාජපක්ෂට ඇවිල්ලා කියන පුදු ආර්ථික හදනවා කියන, වංචා දූෂණ අතර කරනකොට හොඳ විදේශ ප්‍රතිපත්තියක් ගෙනවා කියන, ජාතික සම්පත ආරක්ෂා කරනවා කියන, යහපත ආණ්ඩුකරණය කරනවා කියන, මේ දෙන්නටම කියන්න බෑ. මේ දෙන්නටම ඇවිල්ලා හිටව පුරන්නේ ජාතිවාදී. ඒ නිසා තක්කඩියාගේ අවසන් නවාතන්පල ජාතිවාදී සහ ආගම්වාදී මේ දුබල ධනපති පන්තිය, දුබල දේශපාලන ව්‍යාපාර දෙක, කඩාවැටුණු පක්ෂ දෙක තමගේ අවසන් නවාතැන්පල බවට නැවතත්පත් කරමින් තිබෙන තන්දයක් ආසන්නේ ජාතිවාදී සහ ආගම්වාදී තක්කඩියන්ට සැඟවෙන්න පුළුවන්. මාර දේශප්‍රේමී මහජනක දේපල හොරකම් කරනකොට දේශප්‍රේමී වෙන්න පුළුවන්. අපි මහජනක දේපල විකුණුපු කෙනෙකුට දේශප්‍රේමී වෙන්න පුළුවන්. තමගේ ඥාති වර්ගයට කෝටි ප්‍රකෝටි ගණන් හම්බ කරපුවාට දේශප්‍රේමී වෙන්න පුළුවන්. අපේ ජනතාවට බෙදන්න තිබුණු ගෙවල් තමගේ ඥාතින්ට බෙදපු කෙනෙකුට දේශප්‍රේමී වෙන්න පුළුවන්. මොන දේශප්‍රේමීද මේ? නිකන් කෝච්චිය චේන් කඩපු කෙනෙකුට හරිද, තමන්ගේ දුව ෆ්‍රී ෂූට් කරන්න මේ මේ හිමාලයට යවන්න කතා කරන්න පුළුවන්ද? මම දන්නවා ඒක කාශ්මීරයට. හරි, දුව විවාහයෙන් කොට ෆ්‍රී ෂූට් වලට කාශ්මීරයට යවන්න. යවන්න බැරි නෝ පාකිස්තානේ බෝම්බේ පිපුනින්ද. මේ අද දේශප්‍රේම. එංගලන්ත ගෙවල් අරගෙන, නාවල පිටි ගෙවල් අරගෙන, කොළඹ මේ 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 කිංස් රෝඩ් එකේ ගෙවල් අරගෙන, නාවල ඉඩම් අරගෙන, මහජනක දීපල හොරකම් කරපුවා දේශප්‍රේමීද? මේ සියලු පාදඩකම්, සියලු විනාශකාරී දේවල් වසා ගැනීම ලෝගුව බවට ජාතිවාදී ආගම් බවට පත් කරන්න තිබෙනවා. ඒ නිසා මේ දේශපාලනය නිර්වත් කරන්න ඕනේ. මේ දේශපාලනය එළිදරව් කරන්න ඕනේ. ඒ වෙනුවෙන් මේ රටේ ජනතාවට එකතු වෙන්න කියන ආයතනය තමයි අවසන් වශයෙන් ඉදිරිපත් කරන්න තිබෙන්නේ. හොඳයි, බොහොම ස්තුතියි. අපි ස්තුතිවන්ත වෙන අදවසේදී සහභාගීත්වයේ සම්බන්ධයෙන් හැමදාමත් සමු දෙන්නේ නැවත හමු වෙන බලාපොරොත්තු වෙයි. කෙසේ වෙතත් අපි හැමෝටම රටක් තියෙන්න ඕනේ. ඒ තමයි අපිත් අවසාන කියමනේ සහ බලාපොරොත්තු. හිතවතුනි රැඳී සිටට ස්තුතියි. ලබන සතියේ නැවත මුණ ගැහෙනවා. එතෙක් ඔබට සුවදායි සතියක්.